බලන බලන හැමතැනම ක්‍රිප්ටෝ කෝසස්. ඒ වුණාට අපි කොහොමද හරිම එක තෝරගන්නේ? ඉන්න මම ඔයාලට ටිප්ස් වගයක් කියලා දෙන්නම්. කෝස් එකක් තෝරගද්දි අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ අපි ඇයි ඒ කෝස් එක තෝරගන්නේ කියලා. උදාහරණයක් විදිහට අපේ ඊක්වෙස්ට් එක ගත්තාම මේ වෙනකොට අවුරුදු 6ක් තිස්සේ මේ ඔන්ලයින් බිස්නස් ෆීල්ඩ් එකේ අත්දැකීම් තියෙන ස්ටුඩන්ට්ස්ලා 35,000කට වැඩි පිරිසකට මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන උගන්වන ආයතනයක් නිසා ඔයාට පුළුවන් අපිව තෝරගන්න. ඉතින් ඊගාව දේ තමයි ආෆ්ටර් සර්විසස්. අපේ කෝස් එක කරපු ස්ටුඩන්ට්ස්ලාට ආෆ්ටර් සර්විසස් විදිහට weekly revision programs, weekly Q&A session, VIP signal services, discussion group මේ වගේ දේවල් අපි නොමිලේම ලබා දෙනවා. වැදගත්ම දේ තමා ස්ටුඩන්ට්ස් ෆීඩ්බැක්ස්. ඉතින් ඔයා අපේ Facebook page එකට ගියොත් ඔයාට ඕන තරම් අපේ ස්ටුඩන්ට්ස්ලාගේ ෆීඩ්බැක්ස් බලා ගන්න පුළුවන්. ඊගා වැදගත්ම දේ තමා සක්සස් ස්ටෝරීස්. කෝස් එකත් එක්ක ජොයින් වෙන ස්ටුඩන්ට්ස්ලා සාර්ථකද? ඉතින් මේ තියෙන්නේ අපේ ස්ටුඩන්ට්ස්ලා ට්‍රේඩින් වලින් ඇචීව් කරපු ඇචීව්මන්ට්ස් කීපය. ඉතින් මේ වගේ ඔයාටත් පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා හරිම විදිහට ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඉගෙනගෙන ඔයාගේ ඩ්‍රීම්ස් ඇචීව් කරගන්න. ඉතින් අපිත් එක්ක ජොයින් වෙන්න දැන්ම මේ තියෙන නම්බර් එකෙන් අපිව කන්ටැක්ට් කරගන්න.